සුබ සන්ධ්‍යාවක් දරුවනි. ඔයගලන්ට මාව ඇහෙනවා ඇති. නේ? ඔව්. අපි එදා අවත්තපු තැනින් එතන අපිට මම හිතන්නේ ගැටලු දෙක තුනක් තියෙනවානේ. අපි සාකච්ඡා කරේ අසමානතා පාඩම. ඒ අසමානතා පාඩමේ අපි ගැටලු දෙක තුන සාකච්ඡා කරලා පුනරීක්ෂණ අභ්‍යාසයට එන්නේ. මම හිතන්නේ දුවල පුතාලා පුනරීක්ෂණ අභ්‍යාසයේ ගැටලු විසඳලා සූදානම් කරගෙන ඉන්නව ඇති කියලා මම විශ්වාස කරනවා. අපි බලමු පළවෙනියෙන්ම අසමානතා පාඩමේ ගැටලු කිහිපය. අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ ප්‍රශ්නාංක කීයද? ප්‍රශ්නාංක කීයද සාකච්ඡා කරන්න තියෙන්නේ? තුන්වෙනි එකේ ඉඳන්ද? රවිදු අපිට කීයද තියෙන්නේ සාකච්ඡා කරන්න? ප්‍රශ්නාංක 3 නේද අපිට තියෙන්නේ සාකච්ඡා කරන්න. කවුරු හරි කියන්න මට? ඔව් සර් 3. 3නේ. ඔව්. ප්‍රශ්නාංක 3 වැඩපොළක පුහුණු සහ නොපුහුණු කම්කරුවෝ සේවය කරති. පුහුණු කම්කරුවෙකුගේ දිනක වැටුප රුපියල් 1200කි. පුහුණු කම්කරුවන් 5 දෙනෙකුගේ සහ නොපුහුණු කම්කරුවන් 7 දෙනෙකුගේ දිනක වැටුප් සඳහා වැය වන මුදල පුහුණු කම්කරුවන් 7 දෙනෙකුගේ සහ නොපුහුණු කම්කරුවන් 4 දෙනෙකුගේ වැටුපට සමාන වූ විශාල වේ. නොපුහුණු කම්කරුවෙකුගේ දිනක වැටුප රුපියල් x ලෙසගෙන ඉහත තොරතුරු ඇසුරින් x අඩංගු අසමානතාවයක් ගොඩනගන්නලු. එතකොට දරුවනි අපිට මෙතන කියනවා මෙතන අපිට ඕගලන්ට පුළුවන් ඕන කුංචි වගුගත කිරීමකුත් ඕනක් කරගන්න පුළුවන් තොරතුරු වල නැත්නම් මෙතනින් අපිට හඳුනා ගන්න පුළුවන් පුහුණු කම්කරුවෙකුගේ දිනක වැටුප රුපියල් 1200යි. දැන් මේකේ පුහුණු නොපුහුණු කියලා තමයි වැටෙන්නේ. පුහුණු නොපුහුණු. දැන් මේ පුහුණු නොපුහුණු පිරිස තමයි ඉන්නේ. එතකොට මෙතන සංඛ්‍යාව අපි ගත්තොත් මෙතන කියනවා පුහුණු කම්කරුවෙකුගේ දිනක වැටුප රුපියල් 1200යි. 1200යි වැටුප. පුහුණු කම්කරුවෙකුගේ දිනක වැටුප 1200යි. පුහුණු කම්කරුවෝ 5ක් ඉන්නවා. නොපුහුණු කම්කරුවෙකුගේ දිනක නොපුහුණු කම්කරුවෝ ගණන 7 දෙනෙක් දිනක වැටුප් සඳහා 7 දෙනෙකුගේ දිනක. එතකොට මෙතන දවසකට නොපුහුණු එක්කෙනෙක්ගේ වැටුප x නේ දවසකට x. පුහුණු කම්කරුවෙකුගේ දිනක වැටුප 1200යි කම්කරුවෝ 5යි. නොපුහුණු කම්කරුවෝ 7 දෙනයි දිනකට වැටුප x. සඳහා වැය වෙන මුදල පුහුණු කම්කරුවෝ 7 දෙනෙක්. අපි ගත්තොත් පුහුණු කම්කරුවෝ 7 දෙනෙකුගේ සහ නොපුහුණු කම්කරුවෝ 4 දෙනෙකුගේ වැටුපට සමාන හෝ විශාල වේ. සමාන හෝ විශාල වේ. එතකොට දරුවනි මෙතන පුහුණු කම්කරුවෝ 5 දෙනෙක් 1200 ගානේ. අපිට මෙතන ඉඳ මදින්ද මම පොඩ්ඩක් පහලට ගන්නවා. එතකොට 5 දෙනෙක් 1200ව 5ක්. ඊට අමතරව
නුපුහුණුකම් කරු 7 දෙනෙක්. එතකොට 7x. පුහුණුකම් කරු 5 දෙනෙකු හා නුපුහුණුකම් කරු 7 දෙනෙකුගේ දිනක වැටුප් සඳහා වැය වෙන මුදල පුහුණුකම් කරු 7 දෙනෙක් සහ නුපුහුණුකම් කරු 4 දෙනෙක් නුපුහුණුකම් කරු 4 දෙනෙකුගේ වැටුපට සමාන හා විශාල වේ. සමාන හා විශාල වේ. එතකොට මෙතන කියනවා පුහුණුකම් කරු 7 දෙනෙක්. ඒ කියන්නේ 1207ක්. ඊට පස්සේ නුපුහුණුකම් කරු 4 දෙනෙක්. ඒ කියන්නේ 4x. ඔන්න ඔහොමයි මේ මුදලට වඩා විශාල හෝ සමාන වේ. මේක තමයි පළවෙනි එකට ඔයගලන්ට එන්න ඕනේ. ඒතර මෙතන ඔයගොල්ලෝ ගුණ කරලා ගන්න ඇති 12 වරක් 5 60යි. එතකොට මෙතන 6000යි. එකතු කිරීම 7x. මෙතන 84යි. ඒ කියන්නේ 8400 එකතු කිරීම 4x. මේ අසමානතාවයේ ඕගොල්ලෝ ගොඩ නැගුවද? අදීශ ආවද මේ අසමානතාවය? ඔව් සර්. ඔව්. එතකොට අසමානතාවයේ විසඳා නුපුහුණුකම් කරුවෙකුගේ දිනක අවම වැටුප අහනවා. කීයද ආවේ? අවම වැටුප කීයද අදීශට? 800. රුපියල් 800යි. එහෙනම් දැන් අපිට තියෙන්නේ මේක විසඳන්න. මේක අපි විසඳුවොත් දරුවනි මේ 4x අපි මෙතනින් අයින් කරගන්නවානේ. එතකොට අපිට පේනවා මම දැන් මෙතනම කරගෙන යනවා අපි වෙන තැනක කරන්නේ නැතුව. එතකොට මම දැන් ඔයගොල්ලන්ට පැහැදිලි වෙයි. මේකෙන් අපි 4x පුතේ අඩු කරනවා. මෙතනත් 8400 එකතු කිරීම 4x ගෙන් අපි 4x අඩු කරනවා. එතකොට අසමානතාවයේ ලකුණ මාරු වෙන්නේ නැහැ. මෙතන 4x 4x ඉවත් වෙනවා. 7න් 4ක් 3x ධන 6000. මෙතන 8400. එතකොට ඊළඟ පියවර අපි කරන්නේ 3x ධන 6000 මෙතන 8400 අපි දෙපැත්තෙන්ම 6000ක් අඩු කරනවා. මේ පැත්තෙනුත් අපි 6000ක් අඩු කරනවා. මේ පැත්තෙනුත් 6000ක් අඩු කරනවා. අසමානතාවයේ ලකුණ මාරු වෙන්නේ නැහැ. එතකොට 3x 8400න් 6000ක් අඩු වුණාම 2400යි. ඊට පස්සේ 3x 2400යි අපි දෙපැත්තම 3න් බෙදනවා. 3න් බෙදුවහම 3ට 3 බෙදුනහම x අඩු හෝ සමානයි. හරියටම මෙතන 800යි. ওই විදිහට එනවා. ඒ කියන්නේ නුපුහුණුකම් කරුවෙකුගේ දෛනික වැටුප රුපියල් 800 හෝ ඊට වැඩි. 800 හෝ ඊට වැඩි. එහෙනම් නුපුහුණුකම් කරුවෙකුගේ දෛනික වැටුප අවම මුදල වෙන්නේ කීයද? අදීශ කිව්වා හරි රුපියල් 800යි. රුපියල් 800යි. ඔන්න ඔය විදිහට තමයි පුතා මේකේ විසඳීම වෙන්නේ. බලන්න ඕගොල්ලන්ගේ උත්තරත් එක්ක ගැලපෙනවද කියලා. අසමානතාවයට මේ අවස්ථා දෙකෙන් එකක් හරි තියෙන්න ඕන, උත්තරේ තියෙන්න ඕන, විසඳීම් පැහැදිලිව පෙන්නලා තියෙන්න ඕන. ගැටලුවක් තියෙනවා නම් අහන්න. අමාශිට අවදි උත්තරේ අමාශි ඔව් සර්. ඔව් සර්. අපි එමු එහෙනම් ප්‍රශ්නාංක 4ට දැන්. කාටද ලියා ගන්න ඕන නම් කියන්න මම ටිකක් ඔයගොල්ලෝට ලියා ගන්න බැරි වුණොත් කියන්න මම වෙලාව දෙන්නම්. නැත්නම් අපි කරගෙන යමු ඉස්සරහට. ප්‍රශ්නාංක 4 ඇත්තටම බැලුවහම විහුවගත නොවන ආකාරයේ ප්‍රශ්නයක් පුතා. මේකේ කොටස් කරලා නැහැ. විහුවගත නොවන ආකාරයේ ප්‍රශ්නයක්. අපි බලමු. බරින් සමාන තේ පැකට් 5ක් සහ සීනි කිලෝග්‍රෑම් 3ක් පොලිතින් මල්ලක අසුරා ඇත. බරින් සමාන
තේ පැකට් 5ක් සහ සීනි කිලෝග්‍රෑම් 3ක් පොලිතින් මල්ලක අසුරා ඇත. මල්ලට දැරිය හැක්කේ තේ පැකට් 25ක බර ප්‍රමාණයකි. මෙම තොරතුරු ඇසුරින් අසමානතාවයක් ගොඩනගා තේ පැකට්ටුවක උපරිම බර සොයන්න. එතකොට දුවේ පුතේ අපි මෙතන ගන්න වෙනවා තේ පැකට් එකක බර නේද? අපි ගන්නවා තේ පැකට් එකක බර තේ පැකට් එකක බර අපි ගමු මෙතන කිලෝග්‍රෑම් තියෙන හින්දා කිලෝග්‍රෑම් x ප්‍රමාණයකි කියලා. ඒක අපි ග්‍රෑම් වලින් ගත්තොත් නම් පුතා කිලෝග්‍රෑම් වලට ගන්න. එතකොට අපි ඒක 1000න් බෙදලා තමයි ගන්න වෙන්නේ. මේක අපිට කිලෝග්‍රෑම් තියෙන හින්දා අපි මේක ගමු කිලෝග්‍රෑම් වලින්. ලෙස ගන්නෙමු. එතකොට තේ පැකට් 5යි. තේ පැකට් 5යි කියන්නේ 5x. තේ පැකට් 5යි කියන්නේ 5x. ඒකට කිලෝග්‍රෑම් 3ක් එනවා සීනි. මේ පොලිතින් මල්ලේ අසුරලා තියෙනවා මේකට පොලිතින් මල්ලට දැරිය හැක්කේ තේ පැකට් 25ක බර ප්‍රමාණයක් පමණි. තේ පැකට්. එතකොට මේ බර ප්‍රමාණය පුතා අඩු හෝ සමාන වෙන්න ඕන 25x ට. 25x ටනේ මල්ලට දැරිය හැක්කේ තේ පැකට් 25ක බර ප්‍රමාණයක්. 25ක එකක් x. එතකොට 25x ට වඩා මේක අඩු හෝ සමාන වෙන්න ඕන. ඕක තමයි අසමානතාව. හැබැයි ඔබ මෙතන අඥාතයේ වෙනුවට වෙන විජීය සංකේතයක් යොදා ගන්න පුළුවන් x අකුර හැර. අපි දැන් මේක විසඳනකොට මොකද වෙන්නේ? විසඳනකොට 5x එකතු කිරීම 3 මෙතන 25x අපි පුතා දෙපැත්තෙම 25x අඩු කරනවා. මෙයාගෙනුත් අඩු කරනවා මෙයාගෙනුත් අඩු කරනවා. අසමානතාවයේ ලකුණ මාරු වෙන්නේ නැහැ. මේකට මේක ඉවත් වුණාම මෙතන බිඳුවයි ධන 5යි ඍණ 25යි. ධන 5යි ඍණ 25යි කියන්නේ පුතා ඍණ 20යි. ඒ කියන්නේ ඍණ 20යි x එකතු කිරීම 3 අඩු හෝ සමානයි බිඳුව. දැන් මොකද වෙන්නේ? ඍණ 20යි x එකතු කිරීම 3 අපි බිඳුව දැන් දෙපැත්තෙම අපි මොකද කරන්නේ? අපි දෙපැත්තෙම 3ක් අඩු කරනවා. මෙයාගෙන 3ක් අඩු කරනවා මෙයාගෙන 3ක් අඩු. මෙතන මේ 3ට 3 ඉවත් වෙනවා. ඍණ 20ix මෙතන එන්නේ ඍණ 3. ඍණ 20ix ඍණ 3. එතකොට දැන් අපි මොකද කරන්නේ? ඍණ 20ix මෙතන ඍණ 3 අපි මොකද කරන්නේ? ඍණ 20ෙන් බෙදන්න වෙනවා. x හොයාගන්න. ඍණ 20ෙන් අපි බෙදනවා. මෙයත් ඍණ 20ෙන් බෙදනවා මෙයත් ඍණ 20ෙන් බෙදනවා. දැන් ගැටලුව ඍණ ගානකින් බෙදනකොට මුල් අසමානතාවයේ ලකුණ මාරු වෙනවා. අන්න අපි මාරු කරා. එතකොට මෙතන එනවා පුතා x ඒ කියන්නේ 3 බෙදීම 20යි. 3 බෙදීම 20යි. x කියන අගය 3 බෙදීම 20ට වඩා ඒකට සමාන වෙන්න පුළුවන් ඊට වඩා වැඩි වෙන්න පුළුවන්. x ගේ අගය 3 බෙදීම 20ට වඩා එතකොට වැඩි වෙන්න පුළුවන් ඒ වගේම සමාන වෙන්න පුළුවන්. එතන අපිට කිව්වේ මල්ලට දැරිය හැක්කේ තේ පැකට් 25ක බර ප්‍රමාණයකි. තේ පැකට් 25ක බර ප්‍රමාණය. එතකොට මෙතන තේ පැකට් 25යි. 25ට සමාන වෙන්න ඕන නැත්නම් ඊට අඩු වෙන්න ඕන. ඊපස්සේ අපි 25ක් අඩු කරා. මෙතන ඍණ 20යි. 3ක් අපි අඩු කරා. ඊට පස්සේ මෙතනට ආවා. දැන් මේකේ ඔව් සර් ඒක ගන්න වෙන්නේ නිසා අපේ පොතේදී. මේ කාරණා නෙවෙයිද? මෙතන පොඩි ගැටලුවක් මට මතුවුණා. මෙතන උපරිම බර කියන්න බෑ මෙතනදී. මේ උපරිම නෙවෙයිනේ මේ අවම බර මෙතන තියෙන්නේ. කොහොමද ගන්න තියෙන්නේ? මෙහෙම එකක් නෙවෙයිද? නෑ සර්. මෙතන මේ ගැටලුවක් තියෙනවා. මෙතන මේ දැන් මේ ගාන අපි පොඩ්ඩක් බලමුකෝ. දැන් මේකේ
දැන් මෙතන උපරිම බර අපිට නෙවෙයි මෙතන එන්නේ නේ. මේ ඉන්නේ අවම බර. x ගේ අගේ අවම x ගේ අවම අවස්ථාව නෙමෙයි ඉන්නේ. ඒත් දැන් මේක අපිට කිලෝග්‍රෑම් නෙමෙයි ඉන්නේ. කිලෝග්‍රෑම් ග්‍රෑම් කරන්න අපි මෙයාව 1000න් ගුණ කරනවනේ. 1000න් ගුණ කරනවා. ග්‍රෑම් කරන්නේ. මේ කිලෝග්‍රෑම්. එතකොට මෙයා 20යි. මෙයා එනවා 20 50යි. එතකොට 5 වරක් 3 15යි. එතකොට x කියන අගය ඇත්තටම 150. මේ එන්නේ ග්‍රෑම් වලින්. මම 1000න් ගුණ කරානේ. එතකොට ග්‍රෑම් 150ට වැඩි හෝ සමානයි. එතකොට මේකේ අවම බර තමයි මෙතනට එන්න ඕනේ. අවම බර. එතකොට අවම බර කීයද එන්නේ? ග්‍රෑම් 150යි. ග්‍රෑම් 150යි කියන තැන තමයි මෙතන මේ එන්නේ. මේකේ ගැටලුවක් මතුවෙලා ඇති. මේ ගාන එතකොට ඔයගොල්ලෝගේ පොතේ නැද්ද? පොතේ නැහැ. මේ වෙනුවට එතකොට මේ ගානද තියෙන්නේ? පස්වෙනි ගානද ඊට අමතර වෙන ගානක් තියෙනවද? මේ 5 6 තියෙනවද ඔයගොල්ලන්ගේ පොතේ? ඔව් සර්. එතකොට අර 4 වෙනි ගානට වෙන ගානක්ද තියෙන්නේ පුතා? ඔව් සර්. මට ඒ ගාන පොඩ්ඩක් කියන්න බලන්න. මම මේකෙන් ගත්ත එකනේ කොහොමද තියෙන්නේ පුතා ඒක ගාන මට කියන්න මම තොරතුරු ලියාගන්න. බරින් සමාන තේ පැකට් 5ක් සහ සීනි කිලෝග්‍රෑම් 3ක මුළු බර තේ පැකට් 25ක බරට වඩා වැඩි හෝ සමාන වේ. අරකමද තියෙන්නේ කොහොමද? ඔමිනම මම හිතුව සම්පූර්ණයෙන් වෙනස් කියලා. දැන් කියන්නේ බරින් සමාන තේ පැකට් 5ක සහ සීනි කිලෝග්‍රෑම් 3ක බර තේ පැකට් 25ක බරට වඩා වැඩි හෝ සමාන වේ. වැඩි හෝ සමාන වේ. අසුර ඇත මල්ල දැරිය හැක්කේ වැඩි හෝ සමාන වේ. පැකට් 5ක සීනි කිලෝග්‍රෑම් 3ක බර 25ට වඩා වැඩි හෝ සමාන වේ. හරි. ඊට පස්සේ තේ පැකට් වක අම්බර සර්. අවම බර. ඔව් සර්. අවම බර සොයන්න. එතකොට මෙතන වෙනස් වෙනවනේ. එතන සංශෝධනයක් ඇවිල්ලා ගියා. එතකොට ඔයගොල්ලන්ගේ අසමානතාවයේ එන්න ඕන 5x එකතු කිරීම 3 අපි මේක මේ ග්‍රෑම් වලින් යන්ද ග්‍රෑම් වලින් ගියොත් 3000 හරි 5x එකතු කිරීම 3000 වැඩි හෝ සමානයි 25x ට ඔන්න ඔහොම ඔතනට ආවද යාවිලා නැද්ද දැන් හරිද හරි සර්. හරි දැන් මෙතන 5x එකතු කිරීම 3000 මම ග්‍රෑම් වලට ගත්තා වැඩි හෝ සමානයි 25x ඔතනට ආවනේ ඕක තමයි අසමානතාවය විසඳනකොට එතකොට 5x එකතු කිරීම 3000 මෙතන 25x මේකෙන් අපි 25x අඩු කරනවා මෙතනත් 25x අඩු වෙනවා එතකොට ඔය විදිහට එනවා ඉවත් වෙනවා 5x කෙන් ඒ කියන්නේ ධන 5යි ඍණ 25යි ඒ කියන්නේ එන්නේ ඍණ 20 ඒ කියන්නේ ඍණ 20යි x එකතු කිරීම 3000 බිඳුවට වඩා වැඩි හෝ සමානයි ඍණ 20යි x ධන 3000 එතකොට මෙතන බිඳුව අපි දෙපැත්තෙන්ම 3000ක් අඩු කරනවා මෙයාගෙනුත් අඩු වෙනවා 3000ට 3000 ඉවත් වෙනවා එතකොට ඍණ 20යි x මෙතන ඍණ 3000 වෙනවා ඔතනට ඔහොම ආවා දැන් අපි ඍණ 20න් අපි බෙදනවා
මෙයත් ඍණ 20න් බෙදනවා 3000ත් අපි ඍණ 20න් බෙදනවා නේ අපි 3000ත් ඍණ 20න් බෙදනවා 3000ත් ඍණ 20න් බෙදනවා අන්න අසමානතාවයේ ලකුණ මාරු වෙනවා මෙතන x ඍණයි ඍණයි ධන වෙනවා බිඳුවට එතකොට අපිට ගන්න පුළුවන් බිඳුවට බිඳුව ඉවත් වෙනවා 150 අඩු හෝ සමානයි අවම බරනේ අහන්නේ අවම බර එතකොට 150යි ග්‍රෑම් 150යි පුතාලට අවදෝයි උත්තරේ ග්‍රෑම් 150යි පැහැදිලි අඩු හෝ සමානයි අඩුම 150 අවම බර මේ සංශෝධනයක් වෙලා තියෙන්නේ කියන්නේ හරි කාටරි ලියා ගන්න ඕන නම් ලියා ගන්න ප්‍රශ්න තියෙනවා නම් අහන්න එතකොට ගැටලුව ওই විදිහට තමයි විසදෙන්නේ අපි එනවා ඊළඟ ප්‍රශ්නෙට. ඊළඟ ප්‍රශ්නේ පස්වෙනි ප්‍රශ්නේ. ටිකක් බරපතලයි වගේ නේ. මෙතන උපරිම බර වෙන්න ඕන නේද කියලා පණිවිඩයක් දීලා තිනවා. මේ උපරිම බර වෙන්න බෑ නේද පුතා මෙතන. මේක කියුවාම මේක සර් 150ට වඩා අඩු හෝ සමානයි කියලා නේද තියෙන්නේ. x ගේ අගය 150ට වඩා අඩු හෝ සමානයි. එතකොට සර් 150 අඩු හෝ සමානයි. අඩුයි කියන්නේ 150ට වඩා අඩු වගේක් එනවා. ඔව් සර් එතකොට අවමගේ 150 නෙමෙයි. 150 අඩුයි. මෙතන උපරිම වෙන්න ඕනේ. නේද? ඔව් සර්. පුතා කියන එක හරි මෙතන මේ ඔයගොල්ලෝ තියෙන උපරිමද අවමද එතකොට? අවම බර කියන්නේ. ඔයගොල්ලෝ මේක ආයි පටලවල තියෙන්නේ නේද? මේක අනිත් පැත්ත හැරුණා නම් හරි. නේ? ඔව් සර්. වැඩි හෝ සමානයි කියන එක නෙමෙයි අර තිබුණු විදිය. මෙන්න මේ විදිහට නැත්නම් අඩු හෝ සමානයි. මෙතන වැඩි හෝ සමානයි වුණොත් අතන ලකුණු කොහොමද මාරු වෙනවනේ? අපි සුළු කිරීම වල වැරද්දක් උන්නේ නැහැ නේද? නෑ සර්. දිනෙත් කිව්වේ එක හරි මටත් එතන මෙතන මේ අඩු හෝ සමානයිනේ අඩු හෝ සමානයි කිව්වොත් එහෙම මෙතන උපරිම අවස්ථාව තමයි 150. ඊට වඩා අඩු වගේක් ඕන තරම් ගන්න පුළුවන්. මෙතන ප්‍රශ්නේ මෙතන දීලා තිබුණේ වැඩි හෝ සමානයි කියලා නේ. තුනක පොලිතින් බර 5x ධන 3000 25x ට වැඩි හෝ සමානයි. අපි ඉති ප්‍රශ්නයක් උනේ නැහැ මෙතනින් අඩු කරා ඍණ වලින් බෙදනකොට මාරු වුණා. මාරු වෙනකොට තමයි මෙතන තියෙන්නේ. දැන් ඉස්සෙල්ලා එකේ තිබුණේ මෙතන උපරිම බර නෙවෙයි අවම බර එන්න ඕනේ. ඒකේ පොඩි ගැටලුවක් තියෙනවා නේද? ඒ දීලා තියෙන තොරතුරුත් එක්ක. තොරතුරුත් එක්ක මෙතන එන්න ඕනේ අවම බර. උපරිම බර නෙවෙයි. මම හිතන්නේ අනිත් අයටත් ඒක පැහැදිලි ඇතිනේ. අදහස් තියෙනවා නම් ඉදිරිපත් කරන්න පුතා. මෙතන නෑ මේ සර් 150 කියන්නේ උපරිම බර නේද? ඔව් දැන් මෙතන උපරිම බර තමයි 150. දැන් අහන්නේ පැකට්ටුවේ අවම බරනේ අහන්නේ. ඉතින් අපිට අවම බරක් කොහොමද මෙතන පෙන්නන්නේ? ඔව් සර් ඒක ගන්න බෑ. අවම බර අපිට 150ට වඩා අඩු සෑම අගයක්ම නේ? අපිට එතකොට ඉතින් අවම බරක් කියන එකට නිශ්චිත අගයක් දෙන්න බෑනේ. ඔව් සර්. උපරිම බර කියලා තමයි උපරිම බර කිව්වනම් ඔන්න 150 දෙන්න පුළුවන්.
ඔව් මම තව ඒ ගැටලුව පිළිබඳව හොයලා බලන්න එතන මුද්ද ඒ දැන් අපිට පැහැදිලි පේනවා එතන ගැටලුව මතුවලා තියෙන. දැන් මේ ගානත් වෙනස් වෙලානේ. එතනදී දීලා තියෙන තොරතුරුත් එක්ක. මෙතන දැනට ඕගොල්ලෝ උපරිම බර කියලා ලියා ගන්න. හරි? උපරිම බර තමයි 150. ප්‍රශ්නාංක 5. කියනවා මෙහෙම. කාමර දෙකක පිඟන් ගඩොල් ඇතිරීම සඳහා ප්‍රමාණ දෙකක සමචතුරස්‍ර පිඟන් ගඩොල් භාවිතා කෙරේ. විශාල පිඟන් ගඩොලක වර්ගඵලයේ වර්ග සෙන්ටිමීටර් 900යි. විශාල එකක වර්ගඵලය 900යි. ඒ කාමරයේ ඇතිරීම සඳහා කුඩා පිඟන් ගඩොල් 100ක්. ඒ කුඩා ඒවා 100ක් විශාල ඒවා 10ක් ද දී කාමරයේ සඳහා කුඩා පිඟන් ගඩොල් 20ක් විශාල පිඟන් ගඩොල් 30ක් ද අවශ්‍ය වේ. දී කාමරයේ ගෙබිමේ වර්ගඵලය ඒ කාමරයේ වර්ගඵලයට විශාල හෝ සමාන වේ. ඒ කාමරයේ වර්ගඵලයට විශාල හෝ සමාන වේ. අසමානතාවයක් ඇසුරෙන් කුඩා පිඟන් ගඩොලක උපරිම පැත්තක දිග සොයන්න. උපරිම පැත්තක දිග. කුඩා එකේ අපිට දීලා නැහැ වර්ගඵලයේ කොච්චරද කියලා. අපි x කියලා ගමු. නේද? වර්ග සෙන්ටිමීටර් x කියලා ගමු. ඔයගොල්ලන්ට මෙහෙම ගන්නත් පුළුවන් ඕක හැබැයි. ක්‍රම දෙකකට ගන්න පුළුවන්. පැත්තක දිග x කියලා ගන්නත් පුළුවන්. එතකොට කුඩා එකේ වර්ගඵලේ වර්ග x ගේ වර්ගය කියලා ගන්නත් පුළුවන්. අනේ කුඩා පිඟන් ගඩොලක උපරිම පැත්තක දිග. කුඩා පිඟන් ගඩොලක උපරිම පැත්තක දිග අහන්න. අපි එතනින් ටාගට් කරලා ගන්නත් පුළුවන්. කුඩා පිඟන් ගඩොලක උපරිම පැත්තක දිග. මම white board එක මෙතනට ගන්නම්. දැන් ගැටලුව පැහැදිලිනේ. අපි ගමු පැත්තක දිග x කියලා. එතකොට ස්ක්‍රීන් එක ෂෙයා වෙලා ඇති කියලා මම හිතනවා ඕගොල්ලන්ට. white board එක ආවද? ඔව්. අපි ලියනවා කුඩා පිඟන් ගඩොලක පැත්තක දිග ෂෙයා වෙලා නැද්ද? නෑ සර්. දැන් හරියද පුතා? හරි සර්. කුඩා පිඟන් ගඩොලක පැත්තක දිග සෙන්ටිමීටර් x ලෙස ගනිමු. x ලෙස ගන්න. එතකොට කුඩා එකේ පැත්තක දිග අපි x කියලා ගන්නවා. එතකොට මෙයාගේ පැත්තක දිග x. එතකොට මෙයාගේ වර්ගඵලය x වර්ගය. දැන් අපි අතන සම්බන්ධයට ගියොත් අපිට කියනවනේ මේ ආයි මම පොඩ්ඩක් මෙතන ලියා ගන්න තොරතුරු ටික. ඒ කාමරයේ B කාමරය. ඒ කාමරයට විශාල ඒවා 100යි කුඩා ඒවා 100යි විශාල ඒවා 10යි. විශාල ඒවා 10යි. දැන් විශාල පිඟන් ගඩොලක් වෙනවා විශාල එකක් වර්ග සෙන්ටිමීටර් 900යි.
ඒක 900යි වර්ග සෙන්ටිමීටර්. නේ 900යි. එතකොට B කාමරයේ සඳහා කුඩා පිඟන් ගඩොල් 20යි. 20යි විශාල ඒවා 30යි. B කාමරයේ ගෙබිමේ වර්ගඵලය. අපි දැන් ගැටලුවට ගියොත් B වර්ගඵලය A කාමරයේ ගෙබිමේ වර්ගඵලයට වඩා විශාල වූ සමාන වේ. A වර්ගඵලය. විශාල වූ සමාන වේ. එතකොට B කාමරයේ වර්ගඵලය වෙන්නේ කුඩා එකනේ 20. එතකොට කුඩා එක 20 නම් මෙතන 20යි x එකතු කිරීම 20යි x වර්ගය 20යි x වර්ගය එකතු කිරීම විශාල ඒවා 30ක් 900 ගුණ කිරීම 30 900 ගුණ කිරීම 30 ඒ කාමරයේ වෙන්නේ 100යි x වර්ගය එකතු කිරීම විශාල ඒවා 10යි. විශාල ඒවා 10යි කියන්නේ 900 ගුණ කිරීම 10යි. එතකොට මෙතන 20යි x වර්ගය 9 වරක් 3 27යි 27000යි. මෙතන 100යි x වර්ගය එතකොට මෙතන 9000යි. ඊට පස්සේ 20යි x වර්ගය එකතු කිරීම 27000 මෙතන 100යි x වර්ගය එකතු කිරීම 9000 අපි දැන් දෙපැත්තෙන්ම අඩු කරනවා 100යි x වර්ගය 100යි x වර්ගයට 100යි x වර්ගය අඩු වෙනවා මෙයා ධන මෙයා ඍණ එතකොට එනවා 80යි x වර්ගය එකතු කිරීම 27000 මෙතන 9000 දැන් අපි 27000 අඩු කරනවා 27000 ඍණ 80යි x වර්ගය මෙතන ධන ඍණ 18000යි ඊට පස්සේ අපි 80ෙන් බෙදනවා 80ෙන් බෙදනවා ඍණ 80ෙන් බෙදනවා ඍණ 80ෙන් බෙදනකොට මෙයා මේ මාරු වෙන මේ අසමානතාවය x වර්ගය ඍණයි බෙදුවම ධන ඊට පස්සේ මෙතන 1800 බෙදීම 8 8 වරක් 2 16යි ඉතුරු 2යි 8 වරක් 2 16යි ඉතුරු 4යි 5යි 225යි x වර්ගයේ අඩු හෝ සමානයි 225යි x ගේ වෙන්නේ එතකොට වර්ගමූල 225යි x 15යි එතකොට අපිට එනවා අපෙන් අහනවා කුඩා පිඟන් ගඩොලක උපරිම පැත්තක දිග x කියලානේ අපි පැත්තක දිග ගත්තේ ඒ පැත්තක දිග 15ට අඩු හෝ සමානයි එහෙනම් අපිට උත්තරේ ගන්න පුළුවන් කුඩා පිඟන් ගඩොලක උපරිම පැත්තක දිග සෙන්ටිමීටර් 15ක් කියලා. ඔන්න
පැහැදිලිද උත්තරේ ආවද? කාට හරි ගැටලුවක් තියෙනවද? උත්තරේ සෙන්ටිමීටර් 15. ඔබ x වර්ගයේ ගාව ගන්න නැතුව වර්ගඵලයේ x කියලා අරගෙන යන්නත් පුළුවන්. වර්ගඵලයේ x කියලා අරගෙන ගිහිල්ලා මෙතනට ඇවිල්ලා පස්සේ x හොයා ගන්නත් පුළුවන්. වෙනස්කමක් තියෙනවා නම් හදා ගන්න බලන්න. අහන්න ගැටලුවක් තියෙනවා
හරි පුතේ. අපි අන්තිම ගානට යමු. අන්තිම ගානට 6 වෙනි ගාන. 6 වෙනි ගාන පුතා ටැංකියක ලීටර 5ක ධාරිතාවයක් ඇති විශාල බාල්දියකින් සහ තවත් කුඩා බාල්දියකින් වතුර පුරවනු ලැබේ. මොකද්ද? ටැංකියක ලීටර 5ක ධාරිතාවයක් ඇති විශාල බාල්දියකින් සහ තවත් කුඩා බාල්දියකින් වතුර පුරවනු ලැබේ. සම්පූර්ණයෙන් පුරවන ලද විශාල බාල්දියෙන් 12 වතාවක්ද සම්පූර්ණයෙන් පිර වූ කුඩා බාල්දියෙන් 4 වතාවක්ද වතුර දැමූ විට ටැංකිය සම්පූර්ණයෙන් පිරේ. අපි පොඩි රූප සටහනකට යන්නේ තොරතුරු ටික නැත්නම් අමතක වෙනවා අපිට. මේ වගේ එකදී අපි මේ වගේ පුංචි රූප සටහනක් මේ විශාල බාල්දිය මේ කුඩා බාල්දිය. මෙයා විශාල බාල්දිය ලීටර 5යි. මෙයා දන්නේ නැහැ x කියලා ගමු. සම්පූර්ණයෙන් පුරවන ලද විශාල බාල්දියෙන් 12 වතාවක්. එතකොට මෙයා වගේ 12 වතාවක් සම්පූර්ණයෙන් පිර වූ කුඩා බාල්දිය වගේ 4 වතාවක් වතුර දැමූ විට ටැංකිය සම්පූර්ණයෙන් පිරේ. විශාල බාල්දියෙන් 9 වතාවක් විශාල බාල්දියෙන් 9 වතාවක් ඒ කියන්නේ 9 ගුණ කිරීම 5l කුඩා බාල්දියෙන් 9 වතාවක් වතුර දැමූ විට ටැංකිය උතුරා නොයයි. ටැංකිය උතුරා නොයයි. උතුරා නොයයි. ඒ කියන්නේ අඩු හෝ සමානයි. ටැංකියේ ධාරිතාවයට වඩා දැන් ටැංකියේ ධාරිතාවය තියෙනවනේ. ටැංකියේ ධාරිතාවයට වඩා අඩු හෝ සමානයි. උතුරා යනවා කියන්නේ ධාරිතාවයට වඩා වැඩි වෙන්න එපා. ධාරිතාවයට වඩා අඩු හෝ සමානයි. එතකොට මෙතන ධාරිතාවයට සමාන වෙන්නේ කවුද? මේ අවස්ථාව. මේ අවස්ථාව සම්පූර්ණයෙන් පුරවයි. සම්පූර්ණයෙන් පිරවෙනවා කියන්නේ ධාරිතාවය. එතකොට මේ ධාරිතාවයට වඩා අඩු හෝ සමාන හින්දා තමයි උතුරා නොයන්නේ. දැක්කද? එන අසමානතාවය වෙන්නේ 9 එකතු කිරීම 9x අතන 12 60 එකතු කිරීම 4x අඩු හෝ සමානයි. අන්න එහෙමයි. 9 45යි 9x මෙතන 60 එකතු කිරීම 4x ඕන්න ඔහොම. එතකොට පුතා අපිට මේක විසඳුවාම 45 එකතු කිරීම 9x මෙතන 60 එකතු කිරීම 4x එතකොට මෙතනින් අපි දෙපැත්තෙන්ම 60 අපි 4x අඩු කරමු. එතකොට පුතා මෙතන වෙනස් වෙන්නේ නැහැ අසමානතාවයේ ලකුණ. අපිට මෙතන 4x එතකොට 4x ඉවත් වෙනවා. මෙතන 60 මෙතන 9න් 4ක් අඩු වුණාම 5x ධන 45. එතකොට අපි 45ත් අඩු කරාම ඒ වෙනස් වෙන්නේ 5x 60න් 45 පුතා 15යි. එතකොට 5x 5න් බෙදුවා 15ත් 5න් බෙදුවා. එතකොට මේ 5ට 5 එතකොට පුතා 3යි. 5වත් 3යි. එහෙනම් අහන්නේ කුඩා බාල්දියේ උපරිම ධාරිතාවය 3 හෝ ඊට අඩුයි. 3 හෝ ඊට අඩුයි. එහෙනම් අන්න අපි ලියන කුඩා බාල්දියේ උපරිම ධාරිතාවය ලීටර 3කි කියලා. ලීටර 3කි. ඔයගලන්ට ඒ උත්තරේ ආවද? ඔව්. කතා කරා. බින්දික දිනෙත් ඉනුක කිසුරු ලවිඳු ජනන මිල්නි නවෝදයා නුවන්මි දුව ආවද උත්තරේ? ආවනේ. ඔය විදිහට තමයි ගලප ගන්න ඕනේ. මේ වගේ ගානක් පුතා සෙකන්ඩ් පේපර් එකේ එන්න ඉඩකඩ තියෙනවා. මෑත භාගයේදී අපිට දකින්න නොලැබුණාට මේ වගේ එකක් සෙකන්ඩ් පේපර් එකට දෙන්න පුළුවන්. තේරුණාද? සෙකන්ඩ් පේපර් එකට මේ වගේ අසමානතා සම්බන්ධතාවයක් ඔබට දෙන්න පුළුවන්. එන්න මේ ගැටලු ගැනත් අපි දැඩි අවධානයක් යොමු කරමු. හරි. එහෙමනම් ඒ පාඩම අපි පෙළ පොතට අදාළ කොටස ආවරණය වුණා.
මම හිතනවා ඕගොල්ලෝ මේ මේ නිදසුන් ගැටලුත් ඔබ හදලා ඇති කියලා. මේ නිදසුන් ගැටලු මම සමහර නිදසුන් ගැටලු ඕගොල්ලන්ට හැදෙව්වා. ඕගොල්ලන්ට මේ අභ්‍යාසයේ මේක කරනකොට මොන හරි ගැටලුවක් මතුවුණා නම් ඒත් අහන්න 21 අභ්‍යාසය. 21 ගැටලුවක් තියෙනවා මම දැන් එකින් එක කතා කරන්න කාලය ගන්නෙ නෑ. පුතාලා හදාගෙන යනකොට මතුවෙච්ච ගැටලුවක් තියෙනවා නම් අහලා විසඳ ගන්න. මම උදව් කරන්න. හැබැයි ගණන් නම් හදන්න ඕන අතපසු නොකර. අතපසු නොකර. නේ? අපි යමු පුතේ ඊළඟ අදියරට. ඊළඟ අදියර කියන්නේ පුනරීක්ෂණ අභ්‍යාසයට යන්න හදයි. සූදානම් කරගන්න. අපි අවසාන අදියරේ පුනරීක්ෂණ අභ්‍යාසයට යන්න හදන්නේ. ඒකේ ගැටලු ටික උත්තර ටික සූදානම් කරගන්න. පළවෙනි ගණන් 10ට අපි යමු. එටි ප්‍රශ්න පත්‍රයේ නිරූපණය වෙන විදියට. හරි. ප්‍රශ්නාංක 1. ප්‍රශ්නාංක 1. ප්‍රශ්නාංක 1 පහත දැක්වෙන අසමානතාවයේ විසඳා විසඳුම් සංඛ්‍යා රේඛාව මත ලකුණු කර දක්වන්න. පහත දැක්වෙන අසමානතාවයේ විසඳා විසඳුම් සංඛ්‍යා රේඛාවක් මත ලකුණු කර දක්වන්න. එතකොට අපි අසමානතාවයේ විසඳමු. 2x එකතු කිරීම 5 15ට වඩා අඩු හෝ සමානයි. එතකොට 2x එකතු කිරීම 5 15ට වඩා අඩු හෝ සමානයි. දෙපැත්තෙම අපි 5ක් අඩු කරා. එතකොට 5ට 5 ඉවත් වෙනවා. 2x අඩු හෝ සමානයි 10යි. දෙකෙන් බෙදුවා අපි වෙනස් වෙන්නේ නැහැ. x එතකොට 5යි. ඔන්න ඔහොමයි. සංඛ්‍යා රේඛාවක් මත නිරූපණය කරන්නලු. එතකොට අපි කරන්නේ මේ විදිහට ගත්තා. මෙතන 5 අපිට පැහැදිලිව කියනවා මෙතන 5 අපි මෙතන 5 මාර්ක් කරා. ඊට පස්සේ 6 සමාන දුරවල් වලින් 7 8 9 මෙතන අපි ගන්නවා 4 3 2 එතකොට 5 ඉතින් අපි රවුම ඇඳලා පාට කරනවා මොකද 5 හෝ 5ට අඩු හින්දා ඊළඟට අපි පෙන්නනවා පුතා මෙතන 5ට අඩු හින්දා මෙහාට අපි ගන්නවා ඔන්න 5 හෝ 5ට අඩු පුතාලගේ බලන්න මේ උත්තරේ හරිද කියලා. සාමාන්‍යයෙන් මේ වගේ එක ලකුණු පවරන්නේ මෙන්න මේ වගේ අවස්ථාව මෙතන 5ක් අඩු කළා මේ අවස්ථාවට එනවාද එකක් එනවා මෙතනට එකක් එනවා අසමානතාවයේ නිරූපණයට එකක් එනවා ලකුණු 3ක් වගේ මේකට තියෙනවා. ලකුණු 3ක් වගේ එකක්. ඉතින් පේපර් එකකට නම් මේ වගේ ප්‍රශ්නයක්
ෆස්ට් පේපර් එකට එන්නේ නැහැ. මෙතන පොඩි රිවිෂන් එකක් වෙන්නේ. නැවත මතක් කිරීමක් ඉඳලා ලකුණු පිරිනමනවා. ඇගේම අරමුණු අනුව මේ විදිහට තමයි එන්නේ. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ. ප්‍රශ්නාංක 2. ප්‍රශ්නාංක 2 ප්‍රශ්නාංක 2 අපි ගත්තොත් එහෙම මෙහෙම මම මේක මකන්නම්. දී ඇති වෙන්ඩූප සටහනේ අඳුරු කොට ඇති ප්‍රදේශයේ කුලක අංකණයෙන් ලියන්න. දී ඇති වෙන්ඩූප සටහනේ අඳුරු කර ඇති ප්‍රදේශයේ කුලක අංකණය. දැන් දුවේ පුතේ මෙන්න මේ කොටස තමයි අඳුරු කරලා තියෙන්නේ. හොඳට බලා ගන්න. මේ කොටස අඳුරු වෙලා තියෙන්නේ. ඒ කොටස මේ ඡේදනයට අදාළ නොවන කොටස. ඡේදනයට අදාළ නැහැ. කොයි ඡේදනයටද? කාගේද? R ගේ Q ගේ. ඒ කියන්නේ මෙන්න මේ ඡේදනයට අදාළ කොටස නෙවෙයි. Q ඡේදනය R ගේ අනුපූරකය. Q ඡේදනය R ගේ අනුපූරකය හැබැයි R ට අදාළයි. R කුලකයට අදාළයි. එතකොට දැන් ඔන්න බලන්න මම දැන් මෙතන අඳුරු කරනවා. මම මේකේ අඳුරු කරනවා පුතා Q ඡේදනයේ R ට අදාළ නොවන ප්‍රදේශය. දැන් අපි ගත්තොත් එහෙම මේ විදිහට ඔන්න මේ තියෙන්නේ මේ ඡේදනයට අදාළ නොවන ප්‍රදේශයනේ. මේ තියෙන්නේ ඡේදනයට අදාළ නොවන ප්‍රදේශය. හරිනේ. ඡේදනයට අදාළ නැහැ. ඒක අනුපූරකය. ඊළඟට මම අඳුරු කරනවා R ප්‍රදේශය. R ප්‍රදේශයේ මම මේ පැත්තට R කුලකයේ මම මේ විදිහට අඳුරු කරනවා. R. දැන් ඔබට පේනවද කොටු සහිතව අඳුරු වෙලා තියෙන්නේ මෙන්න මේ අපිට අවශ්‍ය ප්‍රදේශයේනේ. මෙන්න මේ ප්‍රදේශයේනේ අපිට දීලා තියෙන්නේ. ඒ කියන්නේ R ගත්තා. එහෙනම් කොටු සහිත වෙලා තිනවා කියන්නේ මේ කියන කුලක දෙකටම පොදු ප්‍රදේශය. එහෙනම් මෙතනට පුතා ඡේදනය ගන්න පුළුවන්. මෙහෙම හෝ මේ දෙක මාරුණත් ගැටලුවක් නැහැ. R Q ඡේදනය R ගේ අනුපූරකය මෙතනට ඡේදනය. ඔන්න. ඊට වෙනස් අවස්ථාවක් ඔබ අරන් තිනවනම් මට එවන්න. ඔව් කියන්න පුතා. Q අනුපූරකයේ ඡේදන R කියලා ගන්න පුළුවන්. Q අනුපූරකය. Q ගේ අනුපූරකයේ ඡේදනය R. Q ගේ අනුපූරකය ගත්තොත් පුතා මේ ටික Q ගේ අනුපූරකය කියන්නේ Q හැර ඉතුරු ටික. ඔන්නම මේ තමයි දිනේ Q ගේ අනුපූරකය. ඒක පිළිගන්නවද? හරි. ඊට පස්සේ ඔයා කියන්නේ R. ඔව් සර්. R ගත්තොත් දිනේ මේ පැත්තට යන. මේ R. ඔය විදිහට එන්නේ. ඔව්. ඡේදනය. ඒකේ ඡේදනය. එතකොට ඒකේ ඡේදනය කියන්නේ මේ ප්‍රදේශයේම තමයිනේ. මෙන්න මේ ප්‍රදේශයේම තමයි. මේ ප්‍රදේශයේම තමයි. හරි පුතේ. ඒකත් හරි.
මම මෙතන ඡේදනයත් එක්ක දැක්කේවා. එතකොට මෙතන කියන්නේ Q ගේ අනුපූරකයේ ඡේදනය R. ඒකත් හරි. ඒ ප්‍රදේශයේම තමයි එතන නිරූපණය වෙන්නේ. කොටු සහිත ප්‍රදේශය. ඒකත් හරි. තවත් අවස්ථා තියෙන්න පුළුවන්. කියන්න බලන්න ඔබේ උත්තරෙත් එක්ක. මේ වගේ පරීක්ෂා කරලා බලන්න පුළුවන් එතකොට. ඔව් තවත් අවස්ථා ගොඩනගන්න පුළුවන් මෙතන ඡේදනයේ අවස්ථාවයි ඊට පස්සේ ආර්ට පමණක් අයිති අවස්ථාවේ එකතුවක් විදිහට ගන්නත් පුළුවන්. ඒ විදිහට. හරි. අඩුපාඩුවක් තියෙනවා නම් හදාගන්න බලන්න ඉක්මනට. අපි එනවා මෙසේජ් කීපයක් එවලා තිනවා තැන් වල පුරවනවා කියලා. හරි කමන්නේ අපි පොඩ්ඩක් තව ටිකක් කරගෙන යමු. අපි ප්‍රශ්නාංක 3ට එනවා. ප්‍රශ්නාංක 3ට. ප්‍රශ්නාංක 3 මෙහෙමයි. ඍජු කෝණික සමදිපාද ත්‍රිකෝණයක කර්ණය මත ඇඳි සමචතුරාශ්‍රයේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 64ක් වේ. 64ක්. ඉතිරි පාදයක් මත ඇඳි සමචතුරාශ්‍රික වර්ගඵලය සොයන්න. එතකොට ඍජු කෝණික සමදිපාද පාද දෙක සමාන වෙනවා මෙයාගෙනේ. මේකේ කර්ණය කියන්නේ දිගම පාදයනේ. කර්ණය කියන්නේ ඍජු කෝණික ත්‍රිකෝණේ දිගම පාදය. මත අඳින සමචතුරාශ්‍රයේ වර්ගඵලයේ වර්ග සෙන්ටිමීටර් 64යි. මෙයාගේ වර්ගඵලයේ වර්ග සෙන්ටිමීටර් 64යි කියන්නේ පුතා පැත්තක දිග අපිට ටක් ගාලා ගන්න පුළුවන් වර්ගමූල 64නේ. ඒ කියන්නේ සෙන්ටිමීටර් 8යි. එතකොට මෙයාගේ පැත්තක දිග සෙන්ටිමීටර් 8යි. එතකොට අපෙන් අහන්නේ ඉතිරි පාදයක් මත අඳින සමචතුරාශ්‍රික වර්ගඵලය සොයන්න කියලා. ඉතිරි පාදයක් මත අඳින සමචතුරාශ්‍රික වර්ගඵලය. දැන් මෙයා x කියලා ගත්තොත් මෙයාගේ වර්ගඵලය x මෙයාත් x වර්ගය. නේ? එතකොට පයිතගොරස් සම්බන්ධයට අනුව පුතා x වර්ගය එකතු කිරීම x වර්ගය අපි සමාන කරනවා 64ට. 2x වර්ගය 64යි. ඉතිරි පාදයක් මත ඇති සමචතුරාශ්‍රික වර්ගඵලය අහන්න. ඉතිරි පාදයක් මත ඇති. ඒතකොට x වර්ගයනේ අහන්නේ. ඒ කියන්නේ පුතා 32යි. උත්තරය වර්ග සෙන්ටිමීටර් 32යි. මේ අට අපිට අවශ්‍ය නැහැ. 32යි ඔබේ උත්තරේ. බලන්න ඔබේ උත්තර හරිද කියලා. නේ? ඔබේ උත්තරේ බලන්න. ඒ අනුව උත්තරේ පුතේ වර්ග සෙන්ටිමීටර් 32යි. අපි න්‍යාස ගුණිතයට එන්න හදා. මට කවුරු හරි කියන්න පීට කිව්ට ආපු උත්තර කියන්න බලන්න ඕගොල්ලන්ට. පීට කිව්ට කියන්න පුතේ. p සමාන 3 Q කීයද? q සමාන ඍණ 10 ඍණ 10යි. ඔව් අපි බලමු දැන් එහෙනම්. ඊට වෙනස් උත්තර තියෙනවා නම් ඒත් කියන්න. ඊට වෙනස් උත්තර ඔබට ඇවිල්ලා තියෙනවා නම්. බලමු. white board එකට එන්න. මේක කියන්නේ න්‍යාස ගුණිතය.
මෙතන ඍණ 3 2 බිංදුව ඍණ 5 මෙතන P2 සමානයි ඍණ 5 Q පුතා මෙයා දෙකේ න්‍යාසයක් මෙයා දෙකේ න්‍යාසයක් දෙකේ න්‍යාසයකුයි දෙකේ න්‍යාසයකුයි ගුණ කරනකොට ලැබෙන න්‍යාසය දෙකේ න්‍යාසයක් හරිනේ දෙකේ න්‍යාසයක් එතකොට අපි මේ දෙන්න ගුණ කරනවා එතකොට අපි දන්නවා එන්නේ පේලි 2යි තීර 1යි ඇත්තටම දැන් මේක ගුණ කරොත් ඍණ 3 ගුණ වෙනවා p1 එකතු කිරීම 2 ගුණ කිරීම 2 මේක ඔහොම ගුණ කරාම මේ පළවෙනි සංරචකය තමයි හැදෙන්නේ. යා සමානයි ඍණ 5යි. පළවෙනි සංරචකය හැදෙන්නේ. ඔබට තේරුණාද දන්නේ මෙයාව අපි මෙහෙම ගුණ කරනවානේ. p ගුණ වෙනවා ඍණ 3ෙන් 2 ගුණ වෙනවා 2ෙන් ඒ දෙන්න එකතු වුනහම මේ පළවෙනි සංරචකය හැදෙන්නේ. එතකොට මෙතන ඍණ 3යි p එකතු කිරීම 4 සමානයි ඍණ 5යි. දෙපැත්තෙන්ම 4ක් අපි අඩු කරනවා. එතකොට ඍණ 3යි p සමානයි ඍණ 9යි. ඍණ 3යි p ඍණ 3ෙන් බෙදෙනවා ඍණ 9ත් ඍණ 3ෙන් බෙදෙනවා p සමානයි 3යි. අදිශ කිව්වා හරි. ඊට පස්සේ අපි ඊළඟ අවස්ථාව ගත්තොත් බිංදුව ගුණ වෙනවා p ගෙන් එතකොට බිංදුවයි ඍණ 5 දෙකෙන් ගුණ වෙනවා ඒ කියන්නේ මේ කොටස ඒ කියන්නේ ඍණ 10යි මෙතන එනවා පුතා යා q q සමානයි ඍණ 10යි ඔබේ උත්තරේ ওই විදිහට එන්න ඕන කාට හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න ඊළඟට අපි එනවා ප්‍රශ්නාංක 5ට. ප්‍රශ්නාංක 5 මෙහෙමයි. ප්‍රශ්නාංක 5 කොහොමද? එතකොට මෙතන D මෙතන R මෙතන S මෙතන A මෙතන P මෙතන B මෙතන Q මෙතන C රූපේ දැක්වෙන ඕකේන්ද්‍රය වූ වෘත්තයේ පරිධිය මත පිහිටි ABCD ලක්ෂවලදී වෘත්තයට ඇඳි ස්පර්ශක රූපේ ආකාරයට දීලා තියෙනවා. PQR හා SC එකිනෙක හමු වේ. PQR SC හා එකිනෙක හමු වේ. PQ එකතු කිරීම SR සමානයි සෙන්ටිමීටර් 20යි නම් PQRS චතුරස්‍රයේ පරිමිතිය. PQRS කීයද පුතාලට උත්තරය ආවේ? PQRS චතුරස්‍රයේ පරිමිතිය කීයද ආවේ? ළමින්දු සෙන්ටිමීටර් 40යි සර්. සෙන්ටිමීටර් 40යි. ඉන්නේ තුදානවා 40යි කියලා. PQ SR 20යි.
දැන් අපි දන්නවා වෘත්තයක බාහිර ලක්ෂයකින් නම් අදින්න පුළුවන් උපරිම ස්පර්ශක ගණන 2යි. එමෙ ස්පර්ශක දෙක දිගින් සමානයි. එහෙනම් මේ ස්පර්ශක දෙක මෙයාට මෙයා සමානයි. මෙයාට මෙයා සමානයි. එතකොට අපි ගත්තොත් එimhe මෙයාට මෙයා සමානයි. මෙයාට මෙයා සමානයි. එතකොට මේ දෙන්නගේ එකතුව එතකොට SR 20යි. SR 20යි PQ නෑ SR ධන PQ තමයි 20. නේ? මේ ටික තමයි 20. කොහොම හරි මේ දෙන්නනේ මේ දෙන්නයි එකතුව 20. එතන මේ වගේ එකක් මෙතන තියෙනවා. මම මේ සරලව ගත්තා. මේ වගේ එකක් මෙතන තියෙනවා. මෙයාගේ එකක් මෙතන තියෙනවා. මෙතන එකක් තියෙනවා. ඒ කියන්නේ කීයද 20යි එකතු කරාම උත්තරේ 40යි. ඔබේ උත්තරේ සෙන්ටිමීටර් 40යි. නේ? ඒක අපිට එකපාර ගන්න පුළුවන්. උත්තරේ පුතේ සෙන්ටිමීටර් 40යි. බීජීය පද ආදේශයක් ඉතින් ගන්න පුළුවන් වැරද්දක් නැහැ. මෙයා x මෙයා y මෙයා p මෙයා q කියලා ගත්තා. එතකොට මෙයා q මෙයා y මෙයා p මෙයා x කියලා ගත්තා. ආයි ඒ ටිකම තමයි මෙතන එන්නේ. නේ? එහෙම දකින්න පුළුවන්. එතකොට ටක් ගාලා අර ටික එකතුව තමයි එන්නේ කියලා. ඒක හරි පුතේ. අපි එනවා ප්‍රශ්නාංක 6ට. ප්‍රශ්නාංක 6. A හා B අනුව සසම්භාවී පරීක්ෂණයක සිද්ධි දෙකක් වන අතර PA 0.4යි A මේලේ B 0.7යි A හා B සොයායත්ත නම් PB කීයද කියලා අහනවා. PB කීයද කියලා අහනවා. AB සොයායත්ත නම් PB කීයද කියලා අහනවා. කොහොමද ගත්තේ? මට උත්තරේ කියන්න බලන්න. ඕගොල්ලන්ට ආපු උත්තරේ. මට කියන්න බලන්න පිනිඩි කීයදාවේ PA කීයදාවේ PB 1.75 1.75යි සොයායත්ත සිද්ධි දෙකක් වුණොත් මොකද වෙන්නේ? මොකද සොයායත්ත සිද්ධි දෙකක් වුණොත් තියෙන සම්බන්ධය පිනිඩි A හා B සොයායත්ත නම් එතන තියෙන සම්භාවිතා සම්බන්ධය මොකක්ද? PA වැඩි කිරීම PB සමානයි PA මේලේ B PA මේලේ Bද මේලේ නෙවෙයි පුතේ ඡේදනය. PA ඡේදනය B. A ඡේදනය B දෙන්නේ. සොයායත්ත නම් අන්‍යෝන්‍ය වශයෙන් බහිෂ්කාර සිද්ධි දෙකක් නම් PA අපි ගත්තොත් එහෙම ඡේදන සිද්ධියේ සම්භාවිතාව බිඳුව වෙනවා. සොයායත්ත වුණොත් එහෙම ඡේදනයට සමාන වෙනවා. එතකොට මෙතන PA 0.4. දැන් ඊට පස්සේ අපිට දීලා තියෙන්නේ PA මේලේ B දීලා තියෙනවා. PA මේලේ B සාමාන්‍යයෙන් අපි AB සිද්ධි දෙකක් නම් PA එකතු කිරීම PB අඩු කිරීම PA ඡේදනයේ B. ඔන්න ඔහම එනවා. ඡේදනයේ B. එතකොට PA මෙතන අපිට ගත්තොත් එහෙම PA දීලා තියෙනවා 0.4යි. 0.4යි. PA මේලේ B 0.7යි. 0.7යි. එහා B සොයායත්ත සිද්ධි දෙකක්. නේ? සොයායත්ත සිද්ධි දෙකක්. එතකොට PB අඩු කිරීම PA ඡේදනයේ B වෙනුවට දානවා පුතා මම මෙන්න මෙයට. එතකොට PA වාරයක් PB. PA වාරයක් PB. එතකොට මෙතන 0.7යි. මෙයා 0.4යි. මෙතනින් මම ගන්නවා පොදු සාධකයක් PB
එතකොට එයාගෙන් එක අඩු කිරීම PA එනවා. එතකොට මෙතන 0.4යි PB මෙතන එනවා පුතා එක අඩු කිරීම 0.4. 0.7 මේ හතර වුණ මේ පැත්තට අපිට ගන්න පුළුවන්. 0.7 අඩු කිරීම 0.4. මෙයාගෙන් මම අඩු කරා. ඒක ආය අමුතු කියන්න ඕනේ නැහැ. PB මෙතන එකෙන් 0.4ක් අඩු කරොත් කීයද? 0.6යි. ඒ කියන්නේ 0.6යි. මෙතන 0.7න් 0.4ක් අඩු කරොත් 0.3යි. 7න් 4ක් අඩු 3යි. කියන්නේ 0.6යි PB වාරය සමානයි 0.3යි. එහෙනම් PB සමානයි 0.3 බෙදීම 0.6යි. PB කියන්නේ 6න් 3යි. ඒ කියන්නේ 2න් 1යි. උත්තරේ 0.5යි. ඉනිදී 2න් 1 කියලා ලිව්වට වැරද්දක් නැහැ. සොයායත්ත නම් AB සිද්ධි දෙකේ සම්භාවිතා ගුණිතේ ඡේදන සිද්ධියේ සම්භාවිතාවයට සමාන වෙනවා. සොයායත්තයි කියන්නේ A හා B සසම්භාවී පරීක්ෂණයක සිද්ධි දෙකක් නම් ඒ සිද්ධිය සිදුවීම හෝ නොවීම B කෙරෙහි බලපෑමක් ඇති වෙන්නේ නැහැ. බලපෑමක් ඇති වෙන්නේ නැහැ. ඒ සිද්ධිය සිදු වුණත් B සිද්ධිය සිදු වුණත් ඒ අතර බලපෑමක් නැහැ. ඒතකොට මේක තමයි වෙන්නේ. ඒක මේ සම්බන්ධතාවය තමයි මේක ඕන වෙනවා. ඊට පස්සේ ඕනෑම සිද්ධි දෙකක් නම් A හා B එතකොට මේ සම්බන්ධතාවය දැනගෙන ඉන්න ඕන. ඒ දෙක තමයි පුතා මම මේ සම්බන්ධ කරේ. අඩුපාඩු තියෙනවා නම් හදා ගන්න. නිවැරදිව ලියා ගන්න අවශ්‍ය කරුණු පැහැදිලිව. හරිද? පුතාලා මේ වගේ තැන්වල ලියා ගන්න. A හා B සොයායත්ත සිද්ධි දෙකක් නම් මේ අවස්ථාව ලියා ගන්න. A හා B ඕනෑම සිද්ධි දෙකක් නම් මේ අවස්ථාව එනවා. ඊට අමතරව ඔයගොල්ලෝ දැනගන්න ඕන දේ තමයි A හා B අන්‍යෝන්‍ය වශයෙන් බහිෂ්කාර සිද්ධි දෙකක් නම්. අන්‍යෝන්‍ය වශයෙන් බහිෂ්කාර සිද්ධි කියන්නේ A සිද්ධිය සිදුවීම හෝ නොවීම B සිද්ධිය සිදුවීම හෝ නොවීම කෙරෙහි බලපෑමක් ඇති වෙනවා නම් ඒ කියන්නේ පුතා ඒ දෙකම එකවර වෙන්න බෑ.
එතකොට ඡේදන සිද්ධියේ සම්භාවිතාවයේ බිඳුවයි. අන්‍යෝන්‍ය වශයෙන් පරිස්කාරයි නම් මේ ඡේදන සිද්ධියේ සම්භාවිතාවයේ බිඳුවයි. අන්න එකක් මතක තියාගන්න. තව එකක් තමයි යම් සිද්ධියක සම්භාවිතාවයයි එහි අනුපූරක සිද්ධියේ සම්භාවිතාවයේ එකතුව පුතා එකයි. එහෙනම් යම් සිද්ධියක සම්භාවිතාවය අපිට එහි අනුපූරක සිද්ධියේ සම්භාවිතාවයේ එකකින් අඩු කරාම ලැබෙනවා. ඒක අපිට රුක් සටහන් වලදී වැදගත් වුණානේ. මෙතන යම් සිද්ධි දෙකක් එනවා නම් එයාගේ අනුපූරක සිද්ධිය තමයි මෙතන එන්නේ. ඒතර මෙතන සම්භාවිතාවය එකකින් අඩු කරාම එනාගේ තමයි මෙතනට එන්නේ අනිවාර්යයෙන්. ඒවත් මතක තියාගන්න. ඒ කාරණා. හරි? තව ඉස්සරහට අපිට තව කරුණු ওই විදිහට ගණන් හදනකොට මතක් වෙයි ඔබට. ඒක තමයි මේකේ අරමුණ වෙන්නේ. මේ ගැටළු විසඳීම තුල උත්තරේ ගන්න එක නෙවෙයි ආපස්සට පසු විපරමක් තියෙන්න ඕන. මේ පිළිතුර ලබා ගන්න ඔබ මොන වගේ දේවල් උපක්‍රමද යොදාගත්තේ? මොන මූලධර්මද යොදාගත්තේ? ඒතර මේ වගේ එකට ලකුණු කොහොම හිමි වෙනවද? අන්නේ පිළිබඳ පසු විපරමක් එක්ක යන්න ඕනේ. අපි 7 වෙනි ප්‍රශ්නෙට එන්න හදයි. ප්‍රශ්න අංක 7. ප්‍රශ්න අංක 7 මෙහෙම තියෙනවා වෘත්තය මෙතන අංශක 100යි මෙතන අංශක 70යි මෙතන අංශක x මේක කේන්ද්‍රය මෙතන c d මෙතන a මෙතන b රූපේ දැක්වෙන O කේන්ද්‍රයේ වන වෘත්තයේ COD අංශක 70ද CBA අංශක 100ද ODA x ද වේ ODA x ගේ අගය අහන්න. ඒ කියන්නේ ODA ගේ අගය. කීයද ආවේ උත්තරේ? නිතිනි කීයද ආවේ නිතිනිට උත්තරේ? නිතිනි සදනු බිම්සත් කීයද ආවේ? සදනු 25. කොහොමද ගත්තේ? සදනු ගත්තේ සර්. ඒ ඔය යා කරා. එහෙම කරන්න ඕන උනද ඔයාලට? නෑ සර් ඔතන CD යා කරලා නේ. CD යා කරලා තියෙනවා නේද? ඒක මම දැක්කේ නෑ. මෙතන CD යා වෙනවා. ඔව්. කොහොමද ගත්තේ? OC සමානයි OD. OC සමානයි OD. මොකද මේ එකම වෘත්තය. එතකොට ඔයා මේ කෝණයක් හොයාගත්තනේ. කෝණ 55යි එක. ඒක 180න් 70ක් අඩු කරලා 110යි ඒක දෙකෙන් බෙදුවා. 55යි. හරි පුතා. තව සර් ADC සමානයි අංශක 80යි. වෘත්ත චතුරස්‍රයේ සම්මුඛ කෝණ very good. මේ වෘත්ත චතුරස්‍රය නේ පුතා. වෘත්ත චතුරස්‍රයේ සම්මුඛ කෝණ පරිපූර්ණකයි. මෙතනින් එන්නේ. මේ දෙන්නගේ එකතු 180යි. 80යි. එතකොට ඔයා ඔව් කියන්නේ C එකතු කිරීම එතකොට ADC 80යි. 55 එකතු කිරීම x සමාන කරනවා කෙලින්ම 180ටනේ. මෙතන 155යි x මෙතන 180යි. එතකොට 155ක් අඩු කරා 155 මෙතන 10න් 5යි මෙතන 7න් 5ක් 2යි අංශක 25යි නේද පුතේ? ඔව් සර්. හරි. එතකොට මෙතනදී භාවිතා වුණු ජ්‍යාමිතික ප්‍රමේයන් මොනවද කියන්න බලන්න මේ ගැටලුවට. මොනවද භාවිතා වුණු ජ්‍යාමිතික ප්‍රමේයන්? කීයක් භාවිතා වුණාද? ජ්‍යාමිතික ප්‍රමේයන් කීයක් භාවිතා වුණාද? 4යි. 4ක්. කියමු බලන්න. එකක් කියන්න. අනස
3යි. 3යි. කියන්න බලන්න. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ ඓක්‍ය භාවිත වුණා. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ ඓක්‍ය අංශක 180ක් වේ. හරි. සමදිපාද ක්‍රමය ආදී. ත්‍රිකෝණයක පාද දෙකක් සමාන නම් ඊට සම්මුඛ කෝණ සමාන වේ. හරි. ඊට පස්සේ වෘත්ත චතුරස්‍රයක සම්මුඛ කෝණ පරිපූර්ණකයි. පරිපූරක වේ. අන්න හරි. කවුරු හරි මීට වෙනස් ක්‍රමයකින් හදලා තියෙනවා නම් බොහොම හොඳයි පුතා. හරි හොඳයි. ඉදිරිපත් කිරීමත් හොඳයි. අපිට වෙනස් ක්‍රමයකින් හදලා තියෙනවා නම් කවුරු හරි ඉදිරිපත් කරන්න. මීට වඩා පහසු ක්‍රමයක් තව. සර් ඒ ඕ යා කරලා ඒ ඕ යා කරලා. හරි. මම එතනට එන්න. ඒ ඕ යා කරමු අපි. ඔන්න යා කරා. ඊට පස්සේ සර් AOC පරාවර්ත කෝණය අංශක 200ක් වෙනවා කේන්ද්‍රය මත ආපාදිත කෝණය ඉතිරි කොටස ආපාදිත කෝණය මත දෙගුණයක් වෙන නිසා. ආහා ඒ කියන්නේ මෙන්න මෙතන ටික නේද පුතේ? මෙන්න ඔව් මේ සර්. කෝණේ මේ වෘත්ත ඡාපය මෙයාගේ මේ වෘත්ත ඡාපයෙන් කේන්ද්‍රය මත ආපාදිත කෝණේ වෘත්ත ඉදිරි කොටස මත ආපාදිත කෝණේ වගේ දෙගුණයක්. එයා ඒ කියන්නේ 200ක් වෙනවා. ඒ 200 ඔව් 270ක් අඩු කරාට පස්සේ 130යි. 130ක් වෙනවා. හරි ඊට හරි පස්සේ- හරි. ඔව් කියන්නේ. වෘත්තයේ අරයන් දිගින් සමානයි. ඔව්. එතකොට සමද්විපාද ත්‍රිකෝණ ප්‍රමේය අනුව 180න් 130ක් අඩු කරාට පස්සේ 50යි. ඒක දෙකට බෙදුවට පස්සේ 25යි. අන්න හරි. very good. මෙයා 150යි. මෙතන දැන් මෙතන එනවා 180න් මෙයා 70ක් අඩු කරාම 130යි. 130 අඩු කරලා දෙකෙන් බෙදනවා. 130 180න් අඩු කරනවා 50යි 50 බෙදනවා දෙකෙන් 25යි. දැක්කනේ? බොහොම හොඳයි. මේ වෘත්ත ඡාපය මෙතනින් දැක්කේ. මෙතන මේ මෙතන කේන්ද්‍රය මත හදනවා වෘත්තයේ ඉතිරි කොටස මත හදනවා. එතකොට නුවන්වි මේකේ ජ්‍යාමිතික ප්‍රමේයන් කීයක් භාවිතා වුණාද? ඒ තුනක් භාවිතා වුණානේ. ඔව් සර්. වෘත්ත ඡාපයකින් කේන්ද්‍රය මත ආපාදිත කෝණේ වෘත්තයේ ඉතිරි කොටස මත ආපාදිත කෝණය මෙන් දෙගුණයක්. ඊට පස්සේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණයිකයේ අංශක 180ක්. ඊට පස්සේ සමදිපාද ත්‍රිකෝණ ප්‍රමේය. අර ඉස්සල් අවස්ථාවේදී අපි මේ ප්‍රමේය භාවිතා වුණේ නැහැ වෘත්ත චතුරස්‍ර වලින් ගියේ. නේද? ඒක ක්‍රමයක්. මේ තව ක්‍රමයක්. තවත් මීට වෙනස් විදියට ඔයගොල්ලෝ දැක්කනම් කියන්න බලන්න. මීට වෙනස් විදියට කතා කරා. ඔබට උත්තරේ 25 ඇවිල්ලා තිනවා. නමුත් ඔබ වෙනස් විදියකට තමයි දැක්කේ ඒක. ඔබට අවස්ථාව මම දෙනවා. ඔව්. ඊළඟට අපි එනවා ප්‍රශ්නාංක පුතේ අපි 8ට එනවා. ප්‍රශ්නාංක 8ට මම පුංචි අද පොඩ්ඩක් මම 9 මාර්ච් පුතේ ඉවර කරනවා. ආයි මම ඔයගොල්ලන්ව මේ සතියේ ආයි තව දවසක මම සම්බන්ධ වෙනවා. හරි. මට මේ හේතුව 9 මාර්ච්ට මේ Zoom meeting එකක් තියෙනවා වෙන කාරණාවක් සම්බන්ධව. ඒකට සම්බන්ධ වෙලා වෙන්න ඕන අනිවාර්යෙන්ම. ඒකයි. හරි. මම මේ අපි ඊළඟ ගාන සාකච්ඡා කරමු. ආයි ඔයගොල්ලන්ව මම මේ සතියේ දවසක අනිවාර්යෙන්ම සම්බන්ධ වෙනවා. අද උදේ සම්බන්ධ වෙන්න හිටියේ. කීප දෙනෙක්ට පන්ති වැටලා තිබුණා. මමත් ඉතින් ඊට දවසේ ඒක අනිත් අමතර පන්ති වැටෙනවා. ඒ හින්දා මම මේ සතියේ මැද දවසක අපි මේ සතියේ ඔයගොල්ලෝ තාම මේ ගෙදරනේ ඉන්නේ. ඒ සතියේ දවසක් ගමු. මම මේක දාන්නම් මේ දැන් අපි දිගට ටිකක් ළඟ අවස්ථා එයි මේ ඒ කියන්නේ ගැටළු සාකච්ඡා කිරීම තියෙන හින්දා. ඒ අතර තව උපක්‍රම යොදනවා මම
ඊට පස්සේ සමහර වෙලාවට ඔයගලන්ට දවසකට දවසක් කර දවසක් වගේ දෙනවා ගණන් දෙකක් දෙනවා ටයිමින් වලට. ඒ කියන්නේ ඒක සමහර විට ඩ්‍රයිවරුවෙක් වෙන්න පුළුවන්. ඒ මොහොතේම සම්බන්ධ වෙලා පුතාලට පුළුවන් ඒ ගණන් දෙක හදන්න ඕන. ඊට පස්සේ ටක් ගාලා ඒක අපි මේ මොහොතේම සාකච්ඡා කරනවා. ඒ වගේ ක්‍රම තියෙනවා. ඒවා අපි ඉස්සරහට කරමු. එතකොට මේ ගාන ඉක්මනට බලමු. මේ ගානේ මේකේ එහෙම තියෙනවා සමචතුරස්‍රය. මෙතන සමචතුරස්‍රය සම්බන්ධ වෙනවා. මෙතන A මෙතන G E F D C D රූපේ දැක්වෙන මේ සමචතුරස්‍රය වෙනවා AC වර්ග සෙන්ටිමීටර් 12යි AC වර්ගය නේද? AC වර්ගයේ වර්ග සෙන්ටිමීටර් 12යි. AC වර්ගයේ වර්ග සෙන්ටිමීටර් 12යි. ඊට පස්සේ CE වර්ගය වර්ග සෙන්ටිමීටර් 6යි. මුළු වර්ගඵලය අහන්න. මුළු වර්ගඵලය. කීයද ආවේ පුතාලට උත්තරේ? කවුද අපිට උත්තරේ කියන්නේ? නවෝදයා කීයද ආවේ? වර්ග සෙන්ටිමීටර් 90යි සර්. වර්ග සෙන්ටිමීටර් 90යි. අපිට උදව් කරන්නකො කොහොමද හැදුවේ කියන්න බලන්න. ABCD සමචතුරස්‍රය ABCD සමචතුරස්‍රය. ඔව්. චතුරස්‍රය හා 12යි වර්ගය සමානයි AB වර්ගය සමචතුරස්‍රයේ 12 වර්ගය සමානයි AB වර්ගය දන BC වර්ගය. C වර්ගය. ඊට පස්සේ 144 සමානයි 2යි AB වර්ගය. 2යි AB වර්ගය පාද දෙක සමාන හින්දා ඊට පස්සේ දෙකෙන් බෙදනවා. එතකොට 72යි නේ AB වර්ගය. ඔව්. FCDE සමචතුරස්‍රය FCD සමචතුරස්‍රය එතකොට CD වර්ගයේ ධන DE වර්ගයේ සමානයි 6 වර්ගය 6. මේ මෙතන පුතේ මේ AC වර්ගයේ 12 වර්ගය නෙවෙයි නේද පුතේ? සර් එතන දීලා තින්නේ AC වර්ගය. 12 නේද ඉන්න ඕනේ. 12 කියන්නේ වර්ගය. 12 විතරයි. ඈ 12 කියන්නේ වර්ගය. ඔව් සර්. 12 කියන්නේ වර්ගය. AC වර්ගය. එතකොට 12යි නේද පුතා? 12 සමානයි 2යි AB. ඔව් මෙතන 6යි එන්නේ එතකොට නේ. ඔව් සර්. ඔව් සර්. නවෝදයා පුතා මෙතන මේ AC වර්ගයේ 12යි. AC නෙවෙයි. එතන පටලවිලානේ. AC වර්ගයේ 12යි. ඔය ක්‍රමය හරි. එතකොට ඔයා මෙතනත් කරන්න හදන්නේ මොකක්ද එතකොට? CD වර්ගය CD වර්ගය සමානයි 6යිනේ. 2යි CD වර්ගය 6යි. CD වර්ගය කියන්නේ 3යි. CD වර්ගය කියන්නේ මෙයාගේ වර්ගඵලයනේ 3යි. මෙයාගේ වර්ගඵලය 6යි. උත්තරේ 9යි.
දිනෙත් එහෙම නේද ආවේ? උත්තරේ ඔව් සර් 9යි. උත්තරේ 9යි. AB වර්ගය කියන්නේ මෙයාගේ සමචතුරස්‍රයේ වර්ගඵලය. මෙයාගේත් වර්ගඵලය. උත්තරේ 9යි. හරි පුතේ. මේ ඔයගලන්ට මම හෙට උදේ පන්තියක් දැම්මොත් උදේ 6ට වගේ අපි පොඩ්ඩක් 6 ඉඳන් පැය කමාරක් වගේ දාමුද? 6:07 වගේ. කැමතිද? එහෙම නැත්තම් මට මේ හෙට අනිද්දා. නැත්තම් බදාදා පුළුවන් පුතේ. බදාදා 9 ඉඳන් 10:00 වගේ වෙනකම්. බදාදා? ඔව්. හරි සර්. බදාදා දාගමුනේ 9 ඉඳන් 10:00 වෙනකම්. මේක අපි තියෙන හරි. මම එනම් පුතේ දැන් අදට මම මෙතනින් පොඩ්ඩක් සමුගන්නවා. ගණන් ටික හදලා තියන්න. මම හිතන්නේ ඔයගොල්ලෝ මේක හදලා ඉවරත් ඇති සමහර වෙලාවට. ඊට පස්සේ මම දානවා ඔයගොල්ලන්ට ගැටළු එවන්නම්. ප්‍රශ්න පත්‍ර එවන්නම්. හදමු. තාමද ඉතින් මම කියවනේ දිනවක වානුවක් තීරණය නොවුනාට විභාගය ඔබ දෙසැම්බර් 3 කියලා හිතාගෙන සූදානම් වෙන්න. හොඳටම සූදානම් වෙන්න දෙසැම්බර් 3 කියලා හිතාගෙන ඊළඟට මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා දැම්මම උසස් පෙළ ඔබ හදාරන විෂයන් පිළිබඳව මනා අවබෝධයක් ලබා ගන්න. ඔබ මොන ශාස්ත්‍රයෙන්ද උසස් පෙළ හදාරන්නේ කියන එකත් දැම්මම සැලසුම් කරගන්න පුතා. ඒක අම්මා තාත්තගේ උදව්ව උපකාරය ඇතිව හොඳට හොයලා බලන්න තමන්ගේ කුසලතාවයන් හැකියාවන් සහ අනාගතයේ තමන් කැමති වෘත්තීය පදනම් කරගෙන ඒක හරියට හඳුනගෙන ඒ විශේෂ ශාස්ත්‍ර පිළිබඳවත් ඊට පස්සේ ඔයගොල්ලන්ට අධ්‍යයනය කරන්න වෙනවා. පවතිනා වූ තත්වයන් මත ඔබේ සැලසුම් හරි වැදගත් වේ. ඔබ බය වෙන්න එපා. ඔබ O level විභාගය ඉහළින් ජයග්‍රහණය කරනවා. ඔබේ සූදානම තමයි ඒකට ඍජු බව බලපාන්නේ. හැබැයි පුතා O level කියන්නේ මහා භයංකාර බිල්ලෙක් නෙවෙයි. ඒ ගැන ලොකුවට බය වෙන්න ඕනේ නැහැ. හැබැයි ඔබ සැලසුම් සහගතව ඔබේ කාලය ඔබ ගත කරන කාලයට හොඳ වටිනාකමක් දෙන්න. නිකරුණේ කාලය නාස්ති කරගන්න එපා. මොකද ඔබ ඉදිරියේ ඔබට තියෙන ලොකුම අභියෝගය තමයි ඔබත් එක්ක සමකාලීනව අධ්‍යාපනය ලබන ජාත්‍යන්තර පාසල්වල හා පෞද්ගලික පාසල්වල ඉගෙන ගන්න දරුවෝ තමයි ඔබත් එක්ක ඔබට තියෙන අභියෝගය. මොකද ඔවුන් අධ්‍යයන කටයුතු සහ ඒ විෂය නිර්දේශ ආවරණය කිරීම විභාගවලට මුහුණ දීම සහ ඔවුන් වෙනත් වූ කුසලතාවයන් වලින් සැපිරි කණ්ඩායමක් බවට පත් වෙනවා. ඒකට අභියෝගයක් වෙන්න නම් ඔබත් ඊට හා නොදෙවෙනි කටයුතු කරන්න වෙනවා. මොකද ඔය දෙපාර්ශ්වයෙන්ම ඔබ හැමෝම යන්නේ එකම ජොබ් මාකට් එකටනේ. මේ රැකියාවක් ලබා ගන්න ගියාම ඉන්ටර්වයුව බෝඩ් එකට ගියාම ඒ වගේ ඔබටත් එතනදී අභියෝගයක් වෙනවා. ඒ හින්දා කිසිදු අඩුපාඩුවකින් තොරව ඔබ ඒ සුදුසුකම් ටික සපුරා ගන්න ඕන. ඒ හින්දා සැලසුම් සහගත වෙන්න, බුද්ධිමත් වෙන්න. උසස් පෙළ විෂයන් මොනවද හදාරන්නේ කියන එකත් ඔබේ හිතේ තියෙන්න ඕන දැන්. ඒ ගැන හොයලා බලන්න. හොයලා බලලා ක්‍රමානුකූලව මේ වැඩ කටයුතු කරගෙන යන්න. කිසි දෙයකට බය වෙන්න එපා. මම දෙන උපදේශ අනුව ඔබ ගණිත විෂය හදාරන්න. ඒකට අනිවාර්යයෙන්ම අපේ තියෙන අත්දැකීම් එක්ක සහ අපේ පන්ති වල සම්බන්ධ වෙච්ච දරුවන්ගෙන් අහගන්නත් පුළුවන්. ඔබ ඒ ගැන මේ බය වෙන්න දෙයක් නැහැ. හැබැයි වැඩ කරන්න ඕන. උපදේශ අනුව වැඩ කරන්න ඕන. හරි. අපි දැන් විෂය නිර්දේශ ආවරණයයි. ඒ හින්දා අපිට දැන් ප්‍රශ්න පත්‍ර කරන්න පුළුවන්. ගැටළු නිර්මාණය කරන්න පුළුවන්. ගැටළු නිර්මාණය හරි වටිනවා. නේ මම ඔබට ආරාධනා කරනවා ෆස්ට් ඔබ හදන්න O level paper එකක් හදන්න ඔබ අනුමාන කරලා ප්‍රශ්න පත්‍රයක් නිර්මාණය කරන්න. ඒ කියන්නේ තවත් paper එකකින් බලලා තව ප්‍රශ්න ලියන එක නෙවෙයි. තේරුණාද? දිනෙත් 9 මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා හොඳට දැන් බලන්න ඔබට පුළුවන් O level පළවෙනි ප්‍රශ්න 25ට ගැලපෙන ප්‍රශ්න 25ක් ඔයගොල්ලන්ට නිර්මාණය කරන්න පුළුවන්. ඔයගොල්ලෝ හොයලා බලන්න නිර්මාණය කරන්න. නිර්මාණය කරනවා කියන්නේ තව ප්‍රශ්නයක තියෙන දත්තයන් වෙනස් කරලා ඉලක්කම් අකුරු වෙනස් කරලා ලියන එක නෙවෙයි. ඒ ප්‍රශ්නේ එන්න පුළුවන් ආකාර. මට අන්න එහෙම ඔබ නිර්මාණය කරලා එවැනි කෙටි ප්‍රශ්න අපි මුලින්ම කෙටි ප්‍රශ්න වලට යමුකෝ. එවැනි කෙටි ප්‍රශ්න
25ක් නැතක් 10 ගානේවත් ඔබ නිර්මාණය කරලා මට පෞද්ගලිකව WhatsApp කරන්න. මම එතනින් තෝරලා හොඳ ගැටලු කිහිපයක් එකතු කරලා මම ඔයගලන්ට ප්‍රශ්න පත්‍රයක් සකස් කරලා දෙයි. තව අපිට ප්‍රශ්න පත්‍ර සකස් කරන්න පුළුවන්. ඒ වෙදින අඩුපාඩුත් මට හදන්න පුළුවන්. මම ඔබට නිර්මාණය කරන ප්‍රශ්න නිර්මාණය කරන්නේ. ඒක ඒ තුලින් පුතේ ලොකු ප්‍රශ්නෙට විසඳුම හොයනවට වඩා නිර්මාණය කරනකොට හරි ලොකු කාරණාවක්. එතනදී ඔබේ දැනුම පිළිබඳ පසු විපරමක් ලොකු පසු විපරමක් වෙනවා. එහෙනම් මෙන්න අභියෝගයක් දෙනවා මට පුළුවන්කම නෙමෙයි හැමෝටම පුළුවන් මේ වැඩේ. කෙටි ප්‍රශ්න 10ක්. ඒ කියන්නේ ලකුණු 2යි ඇගීම් අරමුණු 2යි. ලොකු ඇගීම් අරමුණු වලට යන්නේ නැහැ. ඇගීම් අරමුණු 2යි. පදනම් වෙලා ඒ තුල ජ්‍යාමිතීය ප්‍රශ්න දෙකකුත් විතරක් ජ්‍යාමිතීය ප්‍රශ්න දෙකක් ඇතුළත් කරන්න ප්‍රශ්න 10ක් නිර්මාණය කරන්න බලන්න. හැබැයි ඒක අර තව එකකින් කොපි කිරිල්ලක් නෙවෙයි අන්න එහෙම නොවෙන්න ඕන. මම බලාපොරොත්තු වෙනවා ඔබ මේ වගේ දේවල් වලට නිර්මාණශීලීව ඉදිරිපත් වෙයි කියලා. අනිවාර්යයෙන්ම ඔබ හැමෝටම පුළුවන් මේ වැඩේ. තේරුණාද? එතකොට ඔබට තේරෙයි ලොකු වෙනසක් එන්නේ. එතකොට ඔබට අර විභාග ප්‍රශ්න මොනවද කියලා හිතෙයි. ඇයි ඔබ මේ පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන හින්දා. හරි. අපි මේ වැඩේත් කරගෙන යමු. හරි. එහෙනම් පුතේ අදට මම සමුගන්නවා. අනිවාර්යෙන් බදාදා මුණ ගැහුමු. මම ඔබට බදාදා උදේ 9ට පැයකමාරක් හෝ දෙකක් අපි මේ ගැටලු මේ ටික සාකච්ඡා කරලා මේ කොටස ආවරණය කරගමු. හරි. එහෙනම් සුබ රාත්‍රියක්.